මම අද කතා කරන්න නම් හිටියේ සේජ් එකේ ඇඩ්වාන්ස් ටිප්ස් වගේක් කොහොමද කියන්නේ. මෙහෙම ගමුකෝ සේජ් වල ඉන්ටර්නැෂනල් টপ කන්ට්‍රිබියුටර්ස් ඉන්න ගෲප් එකක මේ සේජ් කියන දේ YouTube කෙනෙක් විසින් ෆ්‍රී කියලා දෙන්න ඕනේද නැද්ද කියන එක ගැන ලොකුවට ඩිස්කෂන් එකක් ගිහින් තියෙනවා මගේ channel එක උදාහරණයකට අරගෙන. ඇත්තටම කිව්වොත් ඒක කිසිම වැඩකට නැති කතා බහක්. එතනදී මම කිසිම වයලේෂන් එකක් කරලා නැති හින්දා මට පිළිතුරු දෙන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි අර තැටිය රත් වෙලා තියෙන වෙලාවේ රොටිය පුච්ච ගන්නවා වගේ. ඒක සම්බන්ධවම ආයෙ කන්ටෙන්ට් එකක් කරලා අනවශ්‍ය අවධානයක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔය ඇවිලිලා ඉන්න කට්ටියට, ෆයර් වෙලා ඉන්න කට්ටියට පොඩක් නිවෙන්න දීලා ගිනිතැල් නිවි යන මොහොතකට මගේ කන්ටෙන්ට් එක ආයෙ පටන් ගන්න පුළුවන්. ඒ නිසා අනවශ්‍ය අවධානයක් අරගෙන අනවශ්‍ය කණ්ඩායමක් මේ channel එකට ගෙන්න ගැනීමේ අවශ්‍යතාවයක් මට නැති නිසා මම හිතුවා සර්ච් කරන වීඩියෝ එක දවස් කිහිපයකට කල් දාන්න. ඒගොල්ලෝ රිලෙවන්ට් ඔතොරිටිස් එක කතා කරලා මේක විසඳගත්තට පස්සේ අපි සර්ච් කරන ඊළඟ ඇඩ්වාන්ස් වීඩියෝ එක කරමු. ඒ වෙනකම් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක ටික් කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අද අපි කතා කරමු මේ දවස්වල මගෙන් කට්ටිය වැඩිපුරම අහන ප්‍රශ්නයක් ගැන. අක්කේ Canva photos අපිට පුළුවන් ද Shutterstock එකේ අප්ලෝඩ් කරන්න. මේක ටික කාලෙක ඉඳලා ඔයාලා මගෙන් අහන ප්‍රශ්නයක්. ඒක මේ දවස්වල එන්න වැඩි වෙලා තියෙනවා. හැම platform එක හරහාම මේ ප්‍රශ්නේ මගෙන් ඔයාලා අහලා තිබුණා. මේ විදිහට එකම ප්‍රශ්නයක් කිහිප දෙනෙක් එකම කාලෙක විවිධ platform වලින් අහනකොට සාමාන්‍ය ක්‍රියේටර් කෙනෙකුට තේරෙනවා මේක මොකක් හරි group එකක කවුරු හරි ඔයාලට කියලා දෙනවා. එහෙම නැත්නම් online class එකක කියලා දෙනවා. එහෙමත් නැත්නම් වයිරල් යන වීඩියෝ එකක තියෙනවා කියලා. හරි ඔයා මොන විදිහට මේක ඉගෙනගෙන තිබුණත් ඔයාට මේක ඇත්තටම කරන්න පුළුවන්ද බැරිද කියන එක ගැන අද අපි ක්ලැරිෆයි කරගමු. හරි අපි මුලින්ම Shutterstock එකේ terms and conditions වලට ගිහිල්ලා බැලුවොත් ඒකේ clearly කියලා තියෙනවා ඒකේ ඔයාට විකුණන්න පුළුවන් ඔයා create කරපු ඔයාට copyrights තියෙන ෆොටෝ එකක් විතරයි කියලා. එතකොට ඔයාට වෙන sites වලින් ගන්න photos ඒ කියන්නේ Freepik වේවා, Apexel වේවා වෙන කිසිම platform එකකින් ගන්න photos ඔයාගේ වගේ මේකේ අලෙවි කිරීමේ හැකියාවක් නැහැ. ඒක crystal clear. ඊළඟට අපි යමු Canva Pro එකේ තියෙන terms and conditions වලට. දැන් අපි මේ කතා කරන්නේ image එකක් reselling ගැනනේ. commercial purposes වලට resell කරන්න හැටි. ඒතකොට reselling ගත්තම විදි කිහිපයකට resell කරන්න පුළුවන්. එකක් print on demand. print කරලා විකුණන්න පුළුවන්. එහෙම නැත්නම් කෙනෙක්ගේ ෆොටෝ එකක් අපිට පුළුවන් logo design එකකට දැන් කම්පැනිස් වලට අපිට පුළුවන් logo design කරන්න. එහෙම design කරද්දි ගන්න. t-shirt merchandise හදන්න. එහෙමත් නැත්නම් advertisement වලට ගන්න. නැත්නම් templates හදන්න. එහෙම නැත්නම් ඔය කියන විදිහට stock photography agencies වලට sell කරන්න. ඔය කියන reselling categories වලට එකිනෙකට වෙනස් terms and conditions Canva එකේ තියෙනවා. උදාහරණයකට ඔයා Canva Pro buy කරලා තිබුණා කියලා ඒකේ තියෙන content එකක් ඔයාට බෑ කෙලින්ම ඒ විදිහටම අරගෙන print කරලා විකුණන්න. ඒ වගේම ඔයාට බෑ merchandise වල ඒ විදිහට මේ ෆොටෝ එක අරගෙන දාලා විකුණන්න. එහෙම නැත්නම් t-shirt වල ඒ විදිහට මේ ෆොටෝ එක දාලා විකුණන්න. ඔයාට merchandise හදනවා නම් එහෙම නැත්නම් t-shirt design හදනවා නම් එහෙම නැත්නම් පොතකට දානවා නම් ඔයා ඒක පොඩ්ඩක් edit කරන්න ඕනේ. ඒකට text එකක් add කරන්න ඕනේ. ඒ වගේම color change එකක් කරන්න වෙනවා. සමහර වෙලාවට elements add කරන්න වෙනවා. ඒ විදිහට අර ඔයාගේ brand එකේ අදහස එන විදිහට ඔයාගේ creation එකක් කරොත් විතරයි merchandise එකකට එහෙම නැත්නම් t-shirt එකකට එහෙම නැත්නම් ඔයාගේ book cover එකකට මේ Canva එකේ photos use කරන්න පුළුවන්. ඊළඟට ඔයාගේ මොකක් හරි advertisement එකකට මේ Canva එකේ තියෙන stock images වල තියෙන model කෙනෙක් ගන්නවා නම් එයාව ඒ content එක promote කරන්න වෙනම එයා කියන දෙයක් විදිහට ගන්න බෑ. උදාහරණයකට ඔයා මොඩල් කෙනෙක් දාලා මේ හඳුන් කූරු තමයි මාත් පත්තු කරන්නේ. මේවා හරි හොඳයි. අන්න ඒ විදිහට content එකක් හදන්න බෑ. හැබැයි ඔයාට මේ මොඩල්ව use කරලා මෙහෙම content එකක් දාන්න පුළුවන්. අපි හිතමුකෝ මේ සබන් advertisement එකක් කියලා. සමන්තත් කිව්වා මේ සබන් තමයි එයාත් ගාන්නේ කියලා. ඒ විදිහට දාලා මේ මොඩල් කෙනෙක් දාලා එයා ඒක රිප්‍රසන්ට් කරන්නේ නැතුව, කියන්නේ මොඩල් රිප්‍රසන්ට් කරන්නේ නැතුව වෙන කෙනෙක්ගේ අයිඩියා එකක් දාන විදිහට දැම්මොත් ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. අනිත් කාරණේ තමයි ඔයා බ්‍රෑන්ඩ් එකක logos create කරන්න මේ තියෙන Canva Pro එකේ photos element use කරන්න බෑ. ඊළඟට අපි stock photography වලට ගියොත් ඔයාට මේ Canva Pro එකේ photos Shutterstock එකේ ඔයාගේ විදිහට අප්ලෝඩ් කරන්න බෑ. ඒක terms and conditions violate කිරීමක්. මම දැන් ඔයාලට කලින් කිව්වනේ අපි t-shirts හදද්දී merchandise හදද්දී වගේ අපිට පුළුවන් කියලා ෆොටෝ එකේ තියෙන color එක වෙනස් කරලා පොඩ්ඩක් එතකොට elements දාලා ඊළඟට letters ටිකක් දාලා පොඩ්ඩක් modify කරලා අපිට පුළුවන් කියලා merchandise එකක් හදාගන්න. හැබැයි ඒ ක්‍රමේ stock photography වලදී valid වෙන්නේ නැහැ. අනිත් කාරණේ තමයි ඔයාට copyright free license එකක් තිබුණා කියලා ඔයාට මේ Shutterstock එකේ ඒක අප්ලෝඩ් කරාට කොපිරයිට්ස් වදින්නේ නැහැයි කියලා
ගැරන්ටි එකක් නම් නැහැ. මොකද Canva එකේ ඔක අප්ලෝඩ් කරන ආටිස්ම ගොඩක් වෙලාවට ඒක Shutterstock එකේ එහෙම නැත්නම් වෙනත් stock photography agencies වලත් අප්ලෝඩ් කරනවා. එතකොට දැනට තියෙන content එකක්, ඒ කියන්නේ existing content එකක් තමයි ඔයා ආපහු පැත්ත මාරු කරලා හරි පාට වෙනස් කරලා හරි මොනවා හරි කරලා edit කරලා ආපහු ඒ stock photography agency එකකටම අප්ලෝඩ් කරන්නේ. එතකොට copyright issue එකක් අනිවාර්යෙන් ඔයාට එනවා. ඔය කාරණේ තියෙන ප්‍රශ්න තමයි මුලින්ම ඔයාට copyright issue එකක් එන්නේ නැහැ. මුලින්ම ගොඩක් වෙලාවට ඔයාගේ ෆොටෝ එක ඇක්සෙප්ට් වෙයි. ෆොටෝ එක වීකී නෙයි. නමුත් මේක ඩිටෙක්ට් වෙන්නේ ටික දවසක් ගියාට පස්සේ. ඒක බයෝගේ කම්ප්ලේන් එකක් නිසා වෙන්න පුළුවන්. මොකද ඔයා ප්‍රී එක්සිස්ටිං ෆොටෝ එකක් අරගෙන තව දුරටත් එඩිට් කරලා තමයි ෆොටෝ එක අප්ලෝඩ් කරන්නේ. ඒකට ඔය ෆොටෝ එක ගන්න කෙනා එයා ගන්නෙත් ඕක එඩිටින් පර්පසස් වලටනේ. හැබැයි ඔයා ඔල්රෙඩි එඩිට් කරලා තියෙන හින්දා සමහර වෙලාවට එඩිට් කරන කෙනාට විශේෂයෙන් ඩිසයින්ස් වලදී එහෙම ලිමිටේෂන්ස් එන්න පුළුවන්. මොකද ඔල්රෙඩි එඩිටඩ් එකක් නිසා. එතකොට මොකද කරන්නේ? එයා අනිවාර්යයෙන්ම Shutterstock එකට කම්ප්ලේන් එකක් දානවා. එතකොට එයා ඕක ගැන හොයලා බලලා ඔයාගේ account එක ගොඩක් වෙලාවට සස්පෙන්ඩ් වෙනවා. ඒක විදියක්. ඒ විතරක් නෙවෙයි. දැන් ටෙක්නොලොජි එක එන්න දියුණු වෙනවා. ඒක අඩු වෙනව නෙවෙයි වැඩි වෙනවානේ. එතකොට ඔය ඩුප්ලිකේට් ඩිටෙක්ට් කරන ඇප් එකක් තියෙනවා නම් ඒගොල්ලෝ පාවිච්චි කරන ඒකේ ඇබිලිටි එකත් එන්න වැඩි වෙනවා. ඒකම ඇකියුරේට් වෙනවා. එතකොට ඔයා පොඩි එලිමන්ට් එකක් යූස් කරලා තිබුණත් ඒගොල්ලන්ට ඩිටෙක්ට් කිරීමේ හැකියාව වෙනවා. ඒ නිසා account එක ටික දවසක් ගියාම සස්පෙන්ඩ් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඔයා මේ වගේ content එකක් අද අප්ලෝඩ් කරලා ඩවුන්ලෝඩ් වෙලා මුදල් ආව කියලා මේක සාර්ථක ක්‍රමවේදයක් කියලා හිතන්න එපා. ඒක සාර්ථක ක්‍රමවේදයක් නෙවෙයි. කොයි වෙලාවෙ හරි ඔයාව ඒ අදාළ stock photography agency එකෙන් අල්ල ගන්නවා. විශේෂයෙන්ම Shutterstock එකෙන්. එතකොට ඔයාගේ account එක permanently disable කරනවා. සමහර විට ඒක වෙන්නේ මාස කිහිපයකින් වෙන්න පුළුවන්, දවස් කිහිපයකින් වෙන්න පුළුවන්. සමහර විට ඔයා මේ ක්‍රමය හොඳයි කියලා හිතාගෙන ඔයාගේ main income source එකක් විදිහට පාවිච්චි කරපු කාලයක වෙන්න පුළුවන්. අන්න ඒ වගේ කාලෙක ඔයාගේ account එක disable වුණොත් ඔයා ඒ වෙනුවෙන් ගත කරපු කාලය මහන්සි අපරාධේ. ඒ වෙනුවට ඔයාට ඔයාගේ original content එකක් ඒකට upload කරගන්න තිබුණා. ඒ පසුතැවීමට භාජනය වෙන්න එපා. ඒක නිසා දැම්මම ඒ වැඩේ කරනවා නම් නවත්තන්න. ඒ වගේම ඔයාගේ account එකක් suspend වුණාට පස්සේ මාස කිහිපයක් යනකම් stock photography agency එකේම platform එකේ තාම ඔයාගේ content එක තියෙන හින්දා ඔයාට ආපහු ඒව වෙන account එකක් හදලා re-upload කරන්නත් බෑ. ඒක තමයි group එකක් විදිහට මේ විදිහ දේවල් කරන්න ගියොත් එහෙම ඒකෙන් damage වෙන්නේ ඔයා represent කරන country එකට. මොකද stock photography agency එකකින් ওই විදිහ ඒවා යම් කිසි වෙලාවක මහා පරිමාණයෙන් ඩිටෙක්ට් කරනවා. එතකොට ඒ ඩිටෙක්ට් කරන වයලේට් කරලා සස්පෙන්ඩ් කරන account එක එකම රටක වුණොත්, එකම කාලෙක වුණොත් ඒගොල්ලන්ට ලොකු ප්‍රශ්නයක් එනවා. ඇයි මේක මෙහෙම වුනේ කියලා. ඒ නිසා ගොඩක් වෙලාවට එහෙම ප්‍රශ්නයක් ආවොත් එහෙම new account create කරන එක ඒ රටට තාවකාලිකව සම්පූර්ණව නතර කරන්නත් ඒ stock photography agency එකට හැකියාව තියෙනවා. මේකෙන් හානිය වෙන්නේ ඔයාට විතරක් නෙවෙයි ඉස්සරහට contributor account එකක් හදාගන්න ඉන්න හැමෝටම. ඉතින් ඔයා මේක නොදැනුවත්ව කරන කෙනෙක් නම් මේක නවත්තන්න කාලේ හරි. නමුත් මම හිතන්නේ 90%ම මේ විදිහ දේවල් කරන්නේ ඒවා terms and conditions violate කරලා කරන දේවල් කියලා දැනගෙන. ඉතින් මම හිතන්නේ ඒගොල්ලන්ට නම් advice කරලා වැඩක් නැහැ. ඊළඟ කාරණේ තමයි ගොඩක් විට ඔයාලා මේක නොදන්න දෙයක් වෙන්න පුළුවන්. YouTuber කෙනෙක්ට හරි creator කෙනෙක්ට හරි ඕනි කෙනෙක්ට පුළුවන් stock photography agency එකක් ගැන ඕනි තරම් contents කරන්න. ඒකට අවශ්‍ය නිදහස ඒ stock photography agencies වලින් හදලා දීලා තියෙනවා. හැබැයි certain terms and conditions ඒගොල්ලන්ටත් තියෙනවා. තමයි යම්කිසි stock photography agency එකක් ගැන සමාජ මාධ්‍ය ඔස්සේ කියලා දෙන creator කෙනෙකුට බෑ. ඒ stock photography agency එකෙන් එයාලගේ ආදායම හෝ තව කෙනෙක්ලගේ ආදායමක් පෙන්වනවා නම් ඒක බොරු ඉදිරිපත් කිරීමක් කරන්න. ඒ කියන්නේ exaggerated කරලා හරි අඩු කරලා හරි එයාට එතනදී කියන්න බෑ. ඊළඟ කාරණේ තමයි creators වලට බොරු කියලා දෙන්න බෑ. විශේෂයෙන්ම cheating tips. ඒ වගේ දේවල් කියලා දෙන එකත් violation එකක් විදිහට තමයි ගණන් ගන්න. එහෙම දෙයක් කියලා දෙන කෙනෙක් යම්කිසි platform එකක contributor කෙනෙක් විදිහට ඉන්නවා නම් ඒ contributor account එක suspend කිරීමේ හැකියාවත් ඒ අදාළ stock photography agency එකට තියෙනවා. එහෙම වෙච්ච කට්ටියක් තියෙනවා. ඒ නිසා ඔයා මොනවා හරි platform එකක stock photography ගැන උගන්වනවා නම් කියලා දෙනවා නම් ඇත්ත විතරක් සමාජගත කරන්න උත්සාහ කරන්න. මේ මම අද කියලා දුන්න විදිහට Canva photos use කරන්න බෑ කියන එක Shutterstock එකට විතරක් නෙවෙයි අනිත් stock photography agencies වලටත් අදාළයි. මේ Shutterstock එකට get images වගේ දේවල් වලට ඔයාලට AI images submit කරන්න බෑ. ඒකම Adobe Illustrator වගේ දේවල් පාවිච්චි කරලා illustrations එහෙම නැත්නම් vector arts හදලා Shutterstock එකට upload කරන කෙනෙක් නම් දැන් ඔයගොල්ලෝ දන්නවනේ AI හරහා අපිට vector arts create කරගන්න පුළුවන් කියලා. අන්න එහෙම create කරගන්න දේවලුත් ඔයාලට
Shutterstock එකට සබ්මිට් කරන්න බෑ. මොකද AI elements භාවිතා කරලා හදපු කිසිම දෙයක් Shutterstock එකෙන් accept කරන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය කාරණේ තමයි මට ඔයාලට අද කියලා දෙන්න ඕනේ. ඔයාලට මේ මම කියපු කාරණා පිළිබඳව යම්කිසි doubt එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් Shutterstock එකෙන්ම හරි නැත්නම් Canva Pro එකෙන්ම හරි කෙලින්ම email කරලා මේ ගැන clarification එකක් ගන්න. ඒ වගේම ඔයාලට Canva ගැන වැඩිදුර ඉගෙන ගන්න ඕන නම් එහෙම නැත්නම් Canva වල terms and conditions ගැන දැනුවත් වෙන්න ඕන නම් Canva එකේම official YouTube channel එකක් තියෙනවා. ඒකේ තියෙන contents refer කරන්න පුළුවන්. අනිත් එක මේ stage වල creators ලා විදිහට වැඩ කරන ලංකාවේ කට්ටියට පොඩි පණිවිඩයක් දෙන්න ඕනේ. stage එකට wallpapers දානකොට කොයිම වෙලාවකවත් මම මේක repeatedly කියලා දෙනවා. කොයිම වෙලාවකවත් stage එකේ top creators ලගේ හෝ වෙන creator කෙනෙක්ගේ හරි photo එකක් download කරලා wallpaper එකක් download කරලා text දාලා කලර්ස් වෙනස් කරලා පැති මාරු කරලා අප්ලෝඩ් කරන්න යන්න නම් එපා. අනිවාර්යයෙන්ම ඔයාගේ account එක suspend වෙනවා. ඒව වෙනම හොයන්න කට්ටියක් ඉන්නවා. මොකද ඔරිජිනල් ක්‍රියේටර් කෙනෙක්ගේ ෆොටෝ එකක් කවුරු හරි ඩුප්ලිකේට් කරලා තිබුණොත් ඒ ෆොටෝ එක බොහොම ලේසියෙන් ඔරිජිනල් ක්‍රියේටර්ට හොයාගන්න පුළුවන් විදිහක් සෙජ් වල තියෙනවා. ඒ නිසා අනිත් අයගේ ෆොටෝස් නම් අප්ලෝඩ් කරන්න යන්න එපා. සෙජ් වල টপ ලෙවල් ඉන්න ක්‍රියේටර්ස් ලා මේ ගැන හොඳට අවෙයා වෙලා තියෙන්නේ. ඒ නිසා ඔයාව ගොඩක් විට 99.9%ක්ම ඔයාගේ කන්ටෙන්ට් එක රිපෝට් වෙනවා. වෝනින් එකක් දෙනව නෙවෙයි කෙලින්ම රිපෝට් වෙනවා. ඔයගොල්ලන්ට හම්බෙලා ඇති අර ඉස්කෝලේ කාලේ මේ ටීචර්ස්ලාට එහෙම කේලම් කියන කට්ටිය ඉන්නේ. ඒ වගේ කට්ටිය මේ platform වල ඉන්නවා. ඉන්ටර්නැෂනල් කියලා වෙනසක් නැහැ. ඒ නිසා මේ වැඩේ කරන්න යන්න එපා. ඒක කන්ට්‍රිබියුටර් කෙනෙක් නැත්නම් ක්‍රියේටර් කෙනෙක් වෙන්න අපි කාගවත් දේවල් හොරකම් කරන්න ඕනේ නැහැ. අනුන්ගේ දේවල් ගන්න ඕනේ නැහැ. අපේ නිර්මාණයක් කරන්න අපිට හැකියාව තියෙන්න ඕනේ. සේජ් විතරක් නෙමෙයි ඕනෙම platform එකක ගමනක් යන්නේ step by step. සේජ් වල කිසිම rule එකක් violate කරන්නේ නැතුව සැලකිය යුතු මුදලක් හොයාගන්න එක කරන්න බැරි දෙයක් නෙවෙයි ඕනි කෙනෙකුට කරන්න පුළුවන් දෙයක්. ක්‍රියේටිවිටි එක තමයි තියෙන්න ඕනේ. ඔයාලගේ ක්‍රියේටිවිටි එක තියෙනවා නම් ඔයා rules අනුව වැඩ කරන්න කැමති නම් ඒ ගමන යන්නේ කොහොමද කියලා මම ඉස්සරහට කියලා දෙන්නම්. එහෙනම් අදට ගිහින් එන්නම්. යාළුවොත් එක්කත් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම මගේ channel එක තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් ටික් කරගෙන යන්න.